සුබ දවසක් යාළුවනේ. ඔන්න මං ඔයාලට අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ පාසල් යන දූ දරුවන්ට තෑගි වශයෙන් ලබා දෙන්න පුළුවන් පොඩි ගිෆ්ට් පැක් එකක්. ඇත්තටම මේ ගිෆ්ට් පැක් එක පෙන්සිල් හෝල්ඩර් එකක්. එතකොට මේකේ සයිසස් දෙකක් තියෙනවා මේ ගිෆ්ට් පැක් එකේ. මේ වගේ පොඩි සයිස් එකක් තියෙනවා. ඊළඟට මේ වගේ ලොකු සයිස් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ සයිසස් දෙකක් තියෙනවා. මේ තියෙන ලොකු සයිස් එක, මේ පැත්තේ තියෙන පොඩි සයිස් එක. ඉතින් මේක ඔයාලට පුළුවන් මොන්ටිසෝරි දරුවෙකුට ඔවුන්ගේ බර්ත්ඩේ එකට, එහෙම නැත්නම් පාසල් යන දුව දරුවන්ට ඔවුන්ගේ බර්ත්ඩේ එකට ඔයාලට ලබා දෙන්න පුළුවන් මේක. දැන් අපි බලමු මේ ගිෆ්ට් පැක් එක කොහොමද තියෙන්නේ කියලා. ඇත්තටම අපි මුලින්ම ගත්තොත් මෙන්න මේ ගිෆ්ට් පැක් එකේ පොඩි සයිස් එක අපි ගත්තොත්, මෙන්න මේකේ තියෙනවා මේ විදියට, මේ පැත්තේ තියෙනවා රූලර් එකක් තියෙනවා. ඊළඟට පෙන්සිල් එකක් තියෙනවා. පොඩි කතුරක් තියෙනවා. ඉරේසර් එකක් තියෙනවා. ඒ වගේම කටර් එකකුත් තියෙනවා. එතකොට මේ පෙන්සිල් හෝල්ඩර් එකත් එක්ක මෙන්න මේ කියන උපකරණ ටික ඔක්කොමත් එක්ක තමයි මේක මේ විදියට රැපින් කරලා ලස්සනට ඔයාලට දෙන්නේ. එතකොට මේක මහා ලොකු මුදලක් වෙන්නේ නෑ. රුපියල් 310ක් වගේ මුදලක් තමයි මේ ගිෆ්ට් පැක් එක ඔයාලට වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අපේ ෂොප් එකට ඇවිල්ලා මේක මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔයාලගේ ගෙදරටම මේක කූරියර් කරගන්නත් පුළුවන්. ඉතින් පෙර පාසල් වල තමන්ගේ දරුවගේ උපන්දිනයට අපි දන්නවා අනිත් ළමයින්ට තෑගි දෙනවා. අන්න ඒ වගේ අවස්ථාවකත් මේක ලබා දෙන්න පුළුවන් ඔයාලට. එතකොට මේකේ ඔයාලට ඕන ප්‍රමාණයක් අපෙන් ලබා ගන්න පුළුවන්. අපි ගාව ලොකු ස්ටොක් එකක් තියෙනවා. එහෙම ගොඩක් ගන්නවා නම් කෑලි 10කට වඩා ඔයාලා ගන්නවා නම් අපි මේකටත් සාමාන්‍ය ලොකු ඩිස්කවුන්ට් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙම අවශ්‍ය නම් අපිට WhatsApp message එකක් දාන්න. වීඩියෝ එකේ යට නම්බර් එක තියෙනවා. එතකොට අපි ඔයාලට ගන්න ප්‍රමාණය අනුව අපි ඔයාලට ලබා දෙන ඩිස්කවුන්ට් එක කියන්නම්. අපි බැලුවොත් මේ පොඩි පෙන්සිල් හෝල්ඩර් එකේ ප්‍රධාන වශයෙන් කලර්ස් තුනක් තියෙනවා. මේකේ තියෙනවා නිල් පාට කලර් එක තියෙනවා, රෝස පාට කලර් එක තියෙනවා, ඒ වගේම කහ පාට කලර් එක තියෙනවා. ඉතින් අපි අරගෙන බැලුවොත් නිල් පාට කලර් එකේ තියෙන්නේ මෙන්න මේ වගේ ඩිසයින් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක අපෙන් මිලදී ගන්න. මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඊළඟට අපි රෝස පාට කලර් එක අපි ගත්තොත් මේ විදියට අපිට බලා ගන්න පුළුවන් ටිකක් වෙනස් ඩිසයින් එකක් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් මෙන්න මේකත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඊළඟට අපි බැලුවොත් කහ පාට පෙන්සිල් හෝල්ඩර් එක මේ පොඩි සයිස් එක. එතකොට ඒකත් මෙන්න මෙහෙම බැලුවොත් අපිට පේනවා ඩිසයින් එක අරට වඩා ටිකක් වෙනස්. මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අපෙන් මේක මිලදී ගන්න, අපේ ෂොප් එකට ඇවිල්ලා මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ගෙදරට මේක කූරියර් කරගන්න පුළුවන්. ඉතින් අපි බැලුවොත් ඊළඟට මෙන්න මේ ලොකු සයිස් එක. ඒකෙත් මේ විදිහට කලර්ස් තියෙනවා. ප්‍රධාන වශයෙන් කලර්ස් තුනක් තියෙනවා. අරක වගේම කලර්ස් තුනක් තියෙනවා. ඉතින් අපි ලොකු ගිෆ්ට් එකක් එක්ක ගත්තොත් ඒකෙත් අපිට පේනවා රූලර් එකක් තියෙනවා, පෙන්සිල් දෙකක් තියෙනවා, ඊළඟට කතුරක් තියෙනවා. ඊළඟට ඔයාලට පේනවා ඒකේ තියෙනවා තව මෙන්න මේ විදිහට එක එක සතුන්ගේ හැඩ තියෙන පොඩි ස්ටෙන්සිල් එකක් තියෙනවා. අපිට පෑන හරි කැන්සල් හරි පාවිච්චි කරලා මේ විදිහට එක එක හැඩතල තියෙන පොඩි ස්ටෙන්සිල් එකක් තියෙනවා. ඒක අපිට එක එක සත්තු රූප ඇඳ ගන්නත්, ඒ වගේම මෙන්න මේ ප්ලේන් වගේ එක එක ජාති ඇඳ ගන්නත් අපිට පුළුවන්. හරි. එතකොට ඒකෙත් ප්‍රධාන වශයෙන් අපි දන්නවා එහෙනම් කලර්ස් තුනක් තියෙනවා. එතකොට මේ කහ පාට කලර් එක අපි බැලුවොත් ඒකේ ඩිසයින් එක තියෙන්නේ මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඔයාලට ඉතින් පුළුවන් අපෙන් මිලදී ගන්න එක. ඊළඟට අපි මේකේ රෝස පාට කලර් එක පොඩ්ඩක් ගත්තොත්, ඒකෙත් මෙන්න මේ වගේ ඩිසයින් එකක් තියෙනවා. එතකොට ඒකත් අපෙන් ඔයාලට පුළුවන් මිලදී ගන්න. ඊළඟට මේකේ තියෙනවා නිල් පාට කලර් එක. අපි ඒකත් බැලුවොත්, ඒක මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ ඩිසයින් වල වෙනසක් නෑ. තුනෙම තියෙන එකම ඩිසයින් එක. ඉතින් ඒකත් ඔයාලට පුළුවන් අපෙන් මිලදී ගන්න. ඉතින් කැමති අය ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපේ ෂොප් එකට ඇවිල්ලා මිලදී ගන්න. ඉතින් දුර බැහැර අය ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපිට WhatsApp message එකක් දාලා ඔයාලා ගෙදරට මේක කූරියර් කරගන්න පුළුවන්. ෂොප් එකට වගේ තොග ගන්න බලාපොරොත්තු වෙ ඉන්නවා නම්, එයාලටත් අපි මිලදී ගන්න පුළුවන්. එතකොට එයාලට ලොකු ඩිස්කවුන්ට් එකක් අපි ලබා දෙනවා. ඔයාලට පුළුවන් එතකොට ප්‍රයිසස් දැනගන්න අපිට WhatsApp message එකක් දාන්න. අපි එතකොට ඔයාලට ප්‍රයිසස් එවන්නම්..